දෛවයේ සරදම මෙවර මෙයයි දෛවය ලෙයින් ලෙය බද්ධ වන ඉතාමත්ම ආදරණීය අවස්ථාවක් ලෙසට අපට නම් කරන්නට පුරුවන්. රොෂේනි අනුරාධා පෙරේරා. රොෂේනි අනුරාධා පෙරේරා නවක ක්‍රීඩිකාව පන්දු යවන්නේ තමාගේ සොයුරා. අපි බලමු සොයුරට හිතෙයිද කඩුල්ල දවා ගන්න. මහේෂ්, මා හිතන්නේ ඇය අනිවාර්යයෙන් පාසලේ ක්‍රීඩා සමාජයේ ක්‍රීඩන ක්‍රීඩිකාවක් හැටියට අය වාදය සඳහන් කරන්න පුළුවන්. මා දුටුවා ඔහු ඇය ක්‍රීඩා පිටියට පැමිණ ස්ටාන්ස් එක එහෙමත් නැත්නම් ක්‍රිකට් ක්‍රීඩාවේ අපට කියලා දෙන පළවෙනි අංගය ස්ටාන්ස් එක ඉතාමත්ම සාර්ථකයි. ඉතාමත් සාර්ථකයි. ඉතාමත්ම සාර්ථකයි. මා හිතන්නේ අපි සියලුම දෙනා මේ ආදරණීය ක්‍රීඩිකාවට අත්පොළ සන්නාදයක් ලබා දිය යුතුයි. මා සඳහන් කළ මෙන්න ඡායාරූපයකට පෙනී සිටින.